අයිබෝවන් සතියේ ඉන්දයානු දේශපාලන විග්‍රහය. ඔබ දන්නවා ඉන්දයානු ප්‍රාන්ත සභහ මැතිවරණය තමිල්නාඩු ප්‍රාන්ත සභහ මැතිවරණයෙන් පස්සේ තමිල්නාඩුවේ දේශපාලනයේ සෑහෙන බල පෙරලියක්. තමිල්නාඩු දේශපාලන සිතිය මේ සෑහෙන ලොකු වෙනසක් වුණා කියලා ඔබ දැනටමත් දන්නවා. අලුත්ම සිද්ධිය තමයි ඉන්දියානුවේ තමිල්නාඩු ප්‍රාන්ත සභාවේ බලය හිමි කරගෙන සිටි DMK පක්ෂයට ආරාධනාවක් කෙනවා අලුත් මහමැතිවරයාගේ පක්ෂය තමිලග වෙට්‍රි කලගම් සමග එකතු වෙන්න සන්දානගත වෙන්න කියලා යෝජනාවක් කෙනවා. නමුත් DMK පක්ෂයේ නායක MK ස්ටාලින් මේ යෝජනාව දැඩිසේ ප්‍රතික්ෂේප කළා දානවා. මොකද ඉන්දියානු කොංග්‍රසය Taman පාවා දීමට ලක් කරයි නිසා ඉන්දියානු කොංග්‍රසයේ එකතු වුණු තැනක අපි කටයුතු කරන්නේ නැහැ කියන ප්‍රකාශ කරනවා DMK පක්ෂය පැත්තේ. ඉතින් DMK පක්ෂයට මේ වගේ දරුණු ප්‍රකාශයක් කරන්න, මේ වගේ දරුණු ස්ථාවරයක ඉන්න ඕනතරම් හේතු තියෙනවා කියන එක සමහර විට ඔබ දන්නවා ඇති. දන්නේ නැත්නම් අපි අද ඒ ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ඇත්තටම බැලුවොත් මේ මොහොතේ ඇයි සහ කවුද මේ යෝජනාව කරන්නේ DMK පක්ෂයට සහ විජයගේ TV පක්ෂයට එකතු වෙන්න කියලා. මේ යෝජනාව කරන්නේ තමිල්නාඩුවේ තවත් දේශපාලන පක්ෂයක් තමයි විරුතලේ චිරුතායිගල් කච්චි එමත් නැත්නම් VCK පක්ෂය. VCK පක්ෂ වෙනුවෙන් තෝල් තිරුමාවලවන් ඉන්දියානු ලෝක සභාව නියෝජනය කරන මන්ත්‍රීවරයෙක් තමයි මේ යෝජනාව කරන්නේ. කාලයක් තිස්සේ ඉන්දියානු කොංග්‍රසය සහ DMK එක්ක එකතු වෙලා සන්දානගත වෙලා ඉන්න පක්ෂයක් විදිහට උන් යෝජනා කරනවා DMK දැන් මේ විදිහට හුදකලා වෙලා ඉන්න එපා. උන් යෝජනා කරනවා තමිල්නාඩුවේදී DMK සහ ඉන්දියානු කොංග්‍රසය විපක්ෂය මත නැත්නම් ප්‍රතිවිරුද්ධවාදී මතවල හිටියත් ජාතික දේශපාලනයේදී කියන්නේ ඉන්දියානු ආණ්ඩුවේ ලෝක සභාවේ විපක්ෂයේදී වෙන් වෙන්න එපා එකට එකතු වෙලා කටයුතු කරමු කියලා ඔහු යෝජනා කරනවා. මොකද ඔහු යෝජනා කරනවා වගේම ඔහු මොඩලයක් යෝජනා කරනවා කේරළයේ සහ බෙන්ගාලයේ ක්‍රියාත්මක වෙන මොඩලය. අපි බැලුවොත් එහෙම බෙන්ගාලයේ ක්‍රියාත්මක වෙන්නේ බටහිර බෙන්ගාලයේ ක්‍රියාත්මක වෙන්නේ ත්‍රිණමූල් කොංග්‍රසය ඉන්දියානු කොංග්‍රසයත් එක්ක බෙන්ගාලයේදී ප්‍රතිවිරුද්ධ මතවාද දැරුවත් ජාතික දේශපාලනයේදී ඉන්දියානු ලෝක සභාවේදී ත්‍රිණමූල් කොංග්‍රසයත් ඉන්දියානු කොංග්‍රසයත් ඉන්නේ විපක්ෂයේ එක කණ්ඩායමක් ඇතුලේ. ඒ වගේම තමයි කේරළයේ ඉන්දියානු කොංග්‍රසය සහ සමාජවාදී පක්ෂය ඉන්නේ වෙනස් මතවාද ප්‍රතිවිරුද්ධ මතවාද වුණාට ජාතික ලෝක සභාවේදී විපක්ෂයේදී මේ පක්ෂ දෙක එක තැනක ඉන්නවා. ඒ නිසා DMK පක්ෂය යෝජනා කරනවා මේ විදියට ප්‍රාන්තය ඇතුලේ දැන් මොකද කොංග්‍රසය විජයගේ TVK පක්ෂයත් එකතු වෙලා තමිල්නාඩුවේ ආණ්ඩුව පිහිටවලා තියෙනවා. හැබැයි DMK ඉන්නේ තමිල්නාඩුවේ විපක්ෂයේ. ඒ නිසා විරුද්ධවාදී මතවාද දරුවත් එහෙම ඉන්න එපා. ජාතික දේශපාලනයේදී විපක්ෂය නියෝජනය කරන්න එන්න කියන එක. නමුත් MK ස්ටාලින් මේ යෝජනාව දැඩිසේ ප්‍රතික්ෂේප කරලා තියෙනවා කියලා තමයි දැනගන්න ලැබෙන්නේ. ඉතින් අපි මේ විදිහට වෙන්න හේතු මොකක්ද කියන පසුබිම ගැන පොඩ්ඩක් කතා කරන්න ඕන. අපි බැලුවොත් එහෙම ආසන්න පහුගිය මාස කිහිපයකට කලින් පැවැත්වුණු තමිල්නාඩු ලෙජිස්ලේටිව් ඇසෙම්බලි එහෙමත් නැත්නම් ප්‍රාන්ත සභා මැතිවරණයේදී මොකද වුනේ කියලා බැලුවොත් එහෙම දිගින් දිගටම අපි දැක්කත් එහෙම දශක ගණනාවක් තිස්සේ තමිල්නාඩු ප්‍රාන්ත සභාවේ බලය කණ්ඩායම් දෙකක් පක්ෂ දෙකක් අතර හුවමාරු වීමෙන් තිබුණා. එක පක්ෂයක් තමයි DMK හෙවත් ද්‍රවිඩ මුන්නේත්‍ර කලාගම් පක්ෂය. MK ස්ටාලින්ගේ නායකත්වයෙන් දරපු කාලයක් කරුණානිදිගේ නායකත්වයෙන් දරපු පක්ෂය. ඔවුන් කාලයක් මේ ප්‍රාන්ත සභාවේ බලය මහමැති ධූරය සහ බලය ආණ්ඩු බලය හොබවමින් ඉන්නවා. ඒ උන් පරාදයටපත් වෙද්දී අනික් පැත්තෙන් AIA DMK එහෙමත් නැත්නම් ඕල් ඉන්දියා අන්නා ද්‍රවිඩ මුන්නේත්‍රම් කලාගම් පක්ෂය ජයලලිතා සහ MGR නියෝජනය කරපු පක්ෂය ඔවුන් බලයට එනවා. ඉතින් මේ තට්ටුමාරු ක්‍රමයට තමයි කාලයක් තිස්සේ බලය ගියේ. නමුත් ඉතිහාසයේ පළවෙනි වතාවට තමිල්නාඩුවේ දේශපාලන බලය ප්‍රාන්ත සභාවේ බලය තුන්වෙනි පාර්ශවයකට යන්නේ මේ 2026 ප්‍රාන්ත සභා මැතිවරණයේදී තමයි සුප්‍රකට නලු ජෝසප් විජය චන්ද්‍රසේකරම් හෙවත් විජයගේ නායකත්වයෙන් යුත් තමිලග වෙට්‍රි කලගම් පක්ෂයට හිමි වෙනවා ජයග්‍රහණය ප්‍රාන්ත සභා මැතිවරණයේදී. ඉතින් ප්‍රාන්ත සභා මැතිවරණයේ ප්‍රතිඵලය ගැන කිව්වොත් එහෙම විජයගේ පක්ෂය TVK ආසන 107ක් දිනා ගන්නවා. ඒ වගේම DMK පක්ෂය ස්ටාලින්ගේ නායකත්වයෙන් යුත් පක්ෂය ආසන 59යි දිනා ගන්නේ. නමුත්
ස්ටාලින් හිටපු මහමැතිවරයා තමන්ගේ කොට්ටාශය ආසනය පරාජයට පත් වෙනවා. නමුත් ඔහුගේ පුත්‍රයා උදයනිදි ස්ටාලින් ඒ වගේම ප්‍රසිද්ධ නළුවෙක් කාලයක් විජය සහ උදයනිදි බොහොම ළඟ යාළුවෝ දැන් අද වෙද්දී දෙන්න ඉන්නේ පැති දෙකක පක්ෂ දෙකක උදයනිදි ජයග්‍රහණය කරනවා. ඒ අරින්න AIA DMK පක්ෂය ආසන 41ක් ලබා ගන්නවා. තුනට බෙදලා යනවා තමිල්නාඩුවේ බලය. නමුත් විජයගේ TVK පක්ෂයට බහුතරය වෙච්ච ආසන 118ක් හිමි වෙන්නේ නැහැ. ඒ නිසා බහුතරය සඳහන් කරලා බහුතරය පෙන්නලා මහමැතිවරය දිනා ගන්න වෙන නිසා විජයට යම් කිසි ගැටලුවක් නිර්මාණය වෙනවා. එතනදී හෝරා කීපයක් ගත වෙද්දී ප්‍රතිඵලය ලැබිලා ඉන්දියානු කොංග්‍රසයේ ඒ කියන්නේ අවුරුදු 9ක් තිස්සේ තමිල්නාඩුවේ DMK පක්ෂයට බලය පිහිටවන්න ස්ටාලින්ලට උදව් වුණු ස්ටාලින්ල එක්ක කාලයක් තිස්සේ තමිල්නාඩුවේදී වගේම ජාතික ලෝක සභාවේදී සංවිධානගත වෙලා හිටපු ඉන්ද්‍රයානු කොංග්‍රසය තීරණය කරනවා මේ මොහොතේ විජයගේ TMK පක්ෂයට TVK පක්ෂයට සහයෝගය දෙන්න. ඉතින් ඒකත් එක්ක විජයට මේ සහයෝගය දෙන්න කොංග්‍රස් පක්ෂය එකඟ වීමත් එක්ක DMK පක්ෂය මේ යෝජනාව මේ සිදු කරපු ගතු තීරණය සම්බන්ධයෙන් දැඩි විරෝධය දක්වනවා. මොකද ඔවුන් සඳහන් කරේ මේක සම්පූර්ණම පාවදීමක්. මේක හරියට ඔවුන් සඳහන් කරේ පිටිපස්සේ ඉඳන් පිහියෙන් යන්න වගේ කරපු පාවදීමක් කියලා තමයි සඳහන් කරේ. ඒ නිසා ඒකත් එක්ක කාලයක් තිස්සේ තිබුණු කොංග්‍රසය සහ DMK අතර සන්ධානය පසමිතුරුකමක් බවට පරිවර්තනය වෙනවා. ඒ විතරක් නෙමෙයි DMK පක්ෂය ඉන්දියානු කොංග්‍රසයත් එක්ක තමිල්නාඩුවේදී විතරක් මේ තරහ පරිමහ ගන්නේ නැහැ. උන් ගේනවා මේ තරහ ජාතික දේශපාලනයට, ඒ කියන්නේ ලෝක සභාවටත් මේ තරහ අරගෙන යනවා. ගිහිල්ලා එතෙක් ඉන්දියානු ලෝක සභාවේ ඉන්දියානු කොංග්‍රසය එක්ක ඉන්දියා බ්ලොක් එහෙමත් නැත්නම් ඉන්දියානු විපක්ෂය නියෝජනය කරන සන්ධානයේ හිටපු DMK පක්ෂය තමන්ගේ සමාජිකයන් 22ක් මට මතක විදියට පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 22ක් හිටිය DMK. ඔවුන් 22 අයින් කරගෙන කොංග්‍රසයේ ප්‍රමුඛ විපක්ෂයෙන් අයින් කරගෙන ස්වාධීන විපක්ෂයක් විදිහට ස්වාධීන මන්ත්‍රීවරුන් විදිහට ඉන්න තීරණය කරනවා. මේක ඉතින් දැඩි තීරණයක්. මේකත් එක්ක ඉන්දියානු ලෝක සභාවේ ඉන්දියානු විපක්ෂය ඉන්දියා බ්ලොක් එක අර්බුදයකට මුහුණ දෙනවා. විපක්ෂය දුර්වල වෙනවා කියන කාරණෙත් එක්ක. ඉතින් මෙතනදී මේ මොන විදියට DMK ප්‍රතිචාර දක්වුණත් ඉන්දියානු කොංග්‍රසයේ රාහුල් ගාන්ධි තීරණය වෙනස් කරන්නේ නැහැ. දිගින් දිගටම තමිල්නාඩුවේ බලය හිමි විජයගේ TVK පක්ෂයට ඉන්දියානු කොංග්‍රසයේ සහාය දෙන ගත්ත තීරණය වෙනස් කරන්නේ නැහැ. ඒ නිසාම විජයට හැකියාව ලැබෙනවා තමිල්නාඩුවේ බහුතර බලය පිහිටවන්න. ඒ බහුතර බලය පිහිටවන්නේ කොංග්‍රසයට හිමි ආසන 5ත් එක්ක TVK ආසන 5යි කොංග්‍රසයේ ආසන 5යි ඒ වගේම විදුතරයි චුර්තායිගල් කච්චි පක්ෂයට ආසන 2ක් හිමි වුණා. ඒ වගේම මුස්ලිම් ලීගයේ ආසන 2ක් පාවිච්චි කරලා මන්ත්‍රීවරුන් 121ක් සහිතව විජය තමිල්නාඩුවේ බලය පිහිටවනවා. ආණ්ඩුව බවට පත් වෙනවා. ඒ වගේම මහමැතිවරයේ දියුරුම් දෙනවා. DMK තීරණය කරනවා විපක්ෂ විදිහට කටයුතු කරන්න. DMK පක්ෂයට හිටියේ මන්ත්‍රීවරුන් 59 දෙනයි. ඔවුන් තව එක් මන්ත්‍රීවරයෙක් එකතු කරගෙන 60 දෙනෙක් එක ප්‍රධාන විපක්ෂය බවට පත් වෙනවා. AIA DMK පක්ෂය ස්වාධීනව විපක්ෂයෙන් ඉවත් වෙලා වෙනම විපක්ෂයක් විදිහට තමිල්නාඩුවේ කටයුතු කරනවා. ඉතින් මේ විදිහට තමයි තමිල්නාඩු දේශපාලනය පත් වෙන්නේ ඉන්දියානු කොංග්‍රසය විජයත් එක්ක එකතු වෙන ගතු තීරණයත් එක්ක. ඒ නිසා මේ තමිල්නාඩුවේ ඇති වෙන තත්ත්වය තමයි ජාතික දේශපාලනයට ඉන්දියානු විපක්ෂයටත් බලපාමින් තියෙන්නේ. ඉතින් අපි බැලුවොත් එහෙම දැන් මේ කතාව පටන් ගත්තෙම DMK පක්ෂයට යෝජනාවක් එනවා. දැන් මේ විදියට ප්‍රාන්තය තුලදී ඉන්දියානු කොංග්‍රසයත් එක්ක තරහ වෙලා හිටියත් විජයගේ TVK පක්ෂයත් එක්ක තරහ වෙලා හිටියත් ජාතික දේශපාලනය කියන්නේ ඉදිරි මැතිවරණයක් 2029 දී ආයෙත් ඉන්දියානු මහ මැතිවරණයක් පැවැත්වෙන නියමිතයි. ඉතින් 2029 මහ මැතිවරණයේදී BJP පක්ෂ ප්‍රමුඛ NDA සන්ධානයට මෝදිගේ සන්ධානයට තමිල්නාඩුවේ බලය කිසිසේත්ම හිමි නොවෙන්න කටයුතු කරන්න නම් DMK බෙදීම එච්චර සුබදායි වෙන්නේ නැහැ. අපි ඇයි කියලා බැලුවොත් එහෙම 2024 මැතිවරණයේදී තමිල්නාඩුවේ ප්‍රතිඵලය වෙන්නේ මෙහෙමයි. 2024 දී මැතිවරණයේ තමිල්නාඩුවේ ප්‍රතිඵලය DMK පක්ෂය
මන්ත්‍රී ධූර 22යි. ඒ වගේම කොංග්‍රසයේ මන්ත්‍රී ධූර 9යි. මාක්ස්වාදී කොමියුනිස්ට් පක්ෂය මන්ත්‍රී ධූර 2යි. VCK පක්ෂය මන්ත්‍රී ධූර 2ක් සහ ඉන්දියානු කොමියුනිස්ට් පක්ෂය මන්ත්‍රී ධූර 2ක් ලබා ගන්නවා. ඉතින් සම්පූර්ණ මන්ත්‍රී ධූර ප්‍රමාණය බෙදලා යන්නේ මේ ඉන්දියන් කොංග්‍රසය සහ DMK ප්‍රමුඛ සන්ධානය අතර. ඒ නිසා තමිල්නාඩුවේ මන්ත්‍රී ධූර 39ම ඉන්දියානු විපක්ෂයට තමයි හිමි වෙන්නේ. ඉන්දියානු තමිල්නාඩුවේදී BJP පක්ෂයට සහ උනුත් එක සන්ධානගත වෙච්ච AIADMK පක්ෂයට කිසිදු ආසනයක් හිමි වෙන්නේ නැහැ ලෝක සභාව වෙනුවෙන්. මහමැතිවරණයේදී තමිල්නාඩුවේ සම්පූර්ණ බලය විපක්ෂයට හිමි වෙනවා. ඒ නිසා 2029 දී මේ විදියට විපක්ෂය තමිල්නාඩුවේ ඉස්කෝ කරන්න නම් ඔබට පේනවා ඇති දැන් පහුගිය මැතිවරණ කීපයකදීම BJP තමන්ට බලය මෝදි තමන්ගේ ಭಾರತೀಯ ජනතා පක්ෂයට බලය හිමි නොවිච්ච ප්‍රදේශවල බලය ස්ථාපිත කරන්න. විශේෂයෙන්ම බටහිර බෙන්ගාලය ගත්තත් අපි දැක්කා තමන්ගේ බලය ව්‍යාප්ත කරන්න සෑහෙන මහන්සි වුණා, සෑහෙන උපක්‍රමශීලීත්වයන් පාවිච්චි කරා. ඒ නිසා 2029 දී තමිල්නාඩුවේ බලය ගන්නත් අනිවාර්යෙන්ම කුමක් හෝ සැලසුමක් තියෙන බව ඉන්දියානු විපක්ෂය දන්නවා. ඒ නිසා රාහුල් ගාන්ධි ප්‍රමුඛ කොංග්‍රසය කැමති නැහැ DMK පක්ෂය තමිල්නාඩුවේදී Taman එක්ක පසමිතුරු වෙලා ඉන්නවට. හැබැයි එක පැත්තකින් රැවුල එකඳ දෙකම බේර ගන්න පුළුවන් තත්ත්වයක් තිබුණේ නැහැ රාහුල් ගාන්ධිට. විශේෂයෙන්ම විජයගේ TVK පක්ෂය අනිවාර්යෙන්ම ඉදිරි මහමැතිවරණයකදී නියත වශයෙන්ම තමිල්නාඩුවේ වැඩි බලයක් හිමි පක්ෂය බවට පත් වෙනවා කියලා රාහුල් ගාන්ධි තීරණය කළා. ඒ නිසා වුන් මේ මොහොතේ අතහැරියොත් එමුන් BJP පක්ෂයත් එක්ක හරි නැත්නම් AIADMK එක්ක සන්දානගත වෙලා තමිල්නාඩුවේ ආණ්ඩුව පිහිටෙව්වොත් එම නියත වශයෙන්ම 2029 මැතිවරණයේදී තමිල්නාඩුවේ බලය BJP එකට හිමි වෙන එක වළක්වන්න බෑ. ඒ නිසා මේ මොහොතේ වාසිය බලලා මේ මොහොත අනාගතේ බවට පත් කරගන්න හිතාගෙන රාහුල් ගාන්ධි තීරණය කරා වහාම තමන්ගේ മന്ത്രിවරු 5 දෙනා විජයත් එක්ක සාකච්ඡා කරලා ඔහුට බලය පිහිටවන්න മന്ത്രിවරුන් 5 දෙනා කැප කරන්න තීරණය කරා. එතනදී කැප කරේ മന്ത്രിවරුන් 5 දෙනා විතරක් නෙවෙයි විජයත් එක්ක එකතු වෙනවත් එක්කම මෙච්චර කල් තමන්ගේ ආශ්‍රිතෙක් වෙච්ච හවුල්කාරයෙක් වෙච්ච DMK පක්ෂය තරහ කරගන්න කොංග්‍රසයට සිද්ධ වුණා. හැබැයි මේ තරහ කොංග්‍රසයට අවශ්‍ය වෙන්නේ තමිල්නාඩු සීමාවෙදී විතරක්. ඒ කියන්නේ තමිල්නාඩු සීමාව කියන්නේ තමිල්නාඩු ප්‍රාන්ත මැතිවරණ සීමාව විතරක් විසඳ ගන්න. මොකද ජාතික මැතිවරණයට එද්දී නියත වශයෙන්ම කොංග්‍රසයට නැවත වතාවක් තමිල්නාඩුවේ බලය තනිව පිහිටවන්න. ඒ කියන්නේ තමිල්නාඩු ජයග්‍රහණය කරන්න නම් අනිවාර්යයෙන්ම TVK පක්ෂය වගේම DMK තමන් එක්ක ඉන්න වෙනවා. යම් හේකින් TVK සහ කොංග්‍රසය එකතු වෙලා ජයග්‍රහණය කළත් තමිල්නාඩුවේ බලය බෙදිලා මේ ආසන 39 බෙදිලා ලෝක සභාවට යනවා මිසක් කලින් වගේ තනි බලයක් හිමි වෙන්නේ නැහැ. ඒ නිසා විපක්ෂ විදියට ඉන්දියා බ්ලොක් එක ඉන්දියාවේ ලෝක සභාවේ ආණ්ඩුවේ එදිරිවාදී විපක්ෂ විදියට කටයුතු කරන ඉන්දියා බ්ලොක් එකට තමිල්නාඩුවේ ආසන 39 රැක් ගන්න නම් මේ මොහොතේ සෑහෙන ප්‍රයත්නයක් දරන්න වෙන බවක් පේන්න යනවා. මේක තමයි අපි කියපු හේතුව. විශේෂයෙන්ම මේ වෙලාවේ TVK සහ DMK එකතු කරලා විජය සහ ස්ටාලින්ලා එකතු කරලා කොංග්‍රසයත් එක්ක තියාගන්න මේ කරන උත්සාහයන් වල ප්‍රතිඵලය නෙවෙයි බලාපොරොත්තු වන ප්‍රතිඵලය තමයි 2029 මැතිවරණය. ඒත් නියත වශයෙන්ම TVK විජයගේ TVK පක්ෂය 2029 මැතිවරණයට එකතු වේවි. හැබැයි DMK පක්ෂය මේ මොහොතේ තින්න තීරණය තමයි කොංග්‍රසයත් එක්ක එකතු වෙන්නේ නැහැ. ලෝක සභා මැතිවරණයේදීත් 2029 ලෝක සභා මහා මැතිවරණයේදීත් තමන් විපක්ෂය හෝ ස්වාධීනව කටයුතු කරනවා කියන තීරණය තමයි දැඩිව ඉන්නේ. දැන් තමිල්නාඩු ප්‍රාන්ත සභාවේ විපක්ෂ නායකයා විදිහට කටයුතු කරන්නේ ස්ටාලින්ගේ පුත්‍රයා උදයනිදි ස්ටාලින්. ඔවුන් ඉන්නේ එක මතයක. තවමත් මේ මතය වෙනස් වෙලා නැහැ. විවිධ හවුල්කාරයන් හරහා මැදි අතරමැදි පාර්ශවයන් හරහා රාහුල් ගාන්ධි උත්සාහ කරනවා නැවත වතාවක් DMK තමන්ගේ පැත්තට ගන්න. විජයත් එක්ක TMK පක්ෂය ආණ්ඩු පක්ෂ සහ විපක්ෂය වුණත් ඉන මහමැතිවරණයේදී මොවුන් දෙගොල්ලෝ එක කණ්ඩායමක් ඇතුළට අරගෙන තරඟ කරන්න උත්සාහ කරනවා. ඒ උත්සාහය තවමත් සාර්ථක නැහැ. කොහොම වුණත් මේ දවස්වල මේ ආසන්න කාලය ඉන්දියානු විපක්ෂයට
රාහුල් ගාන්ධි එච්චර හොඳ කාලයක් නෙවෙයි. කේරළ මැතිවරණය ජයග්‍රහණය කළත් කේරළයේ බලය කාලයක් දශක ගානක් කේරළයේ බලය හිමි වෙලා තිබිච්ච කමියුනිස්ට් පක්ෂය සමාජවාදී පක්ෂ එකමුතුවට පරාජයටපත් කරලා කොංග්‍රසයට කේරළයේ ජයග්‍රහණය කරන්න හම්බුණත් රාහුල් ගාන්ධි ඊළඟ විපක්ෂයේ පක්ෂ හමුවේදී කේරළයේ මෙච්චර කාලයක් මහමැතිවරයා විදිහට කටයුතු කරපු සමාජවාදී පක්ෂයේ සමාජවාද සන්ධානයේ මහමැති අපේක්ෂකයා පිනරායි විජයන් හමු වෙච්ච වෙලාවේ ඔහුට වැළඳ ගැනීමක් කරන්නේ නැතුව ඔහුට සුපුරුදු මිත්‍රත්වයෙන් කටයුතු කරන්නේ නැතුව ඒ වෙනුවට කේරළයේදී අපි කොංග්‍රසයේ සහ පිනරායි විජයන්ගේ පක්ෂත් අපි විරුද්ධවාදී පක්ෂයන් ඒ නිසා ජාතික දේශපාලනයට ආවත් අපි මේ විදිහට වැළඳ ගන්න ඕනේ නැහැ සුබවාදී විදිහට කටයුතු කරන්න ඕනේ නැහැ කියන පොඩි ඉගෝ එකත් එක්ක කටයුතු කරන්න ගිහිල්ලා පහුගිය කාලේ දැඩි විරෝධයක් ආව කේරළයේදී කොංග්‍රසයේ පැත්තට දැඩි විරෝධයක් ආව. ඒ වෙලාවේ කේරළයේ හිටපු මහමැතිවරයා පිනරායි විජයන් කිව්වේ කොංග්‍රසයත් එක්ක අපි ලෝක සභාවේදී විපක්ෂ විදිහට ඉන්නවා. නමුත් අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ කොංග්‍රසයේ රාහුල් ගාන්ධිලාගේ මේ සුහද වැළඳ ගැනීම බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද අපේ දේශපාලනයේ කොටසක් නෙවෙයි මේ සුහද වැළඳ ගැනීම කියන එක. නමුත් මතවාදීව මේ මොහොතේ අපි තවමත් ඉන්නවා විපක්ෂයේ අපි විපක්ෂයෙන් අයින් වෙන්නේ නැහැ. ඒ නිසා කේරළයේ ඇතුළේ දේශපාලනයේ මොන විදියට වුණත් ජාතික දේශපාලනයේදී ඉන්දියන් කොංග්‍රසයේ ඉන්දියන් බ්ලොක් එක ඇතුලේ සමාජවාදී පක්ෂයක මුතුව ඉන්නවා කියලා පිනරායි විජයන් අධ්‍යක්ෂින් බහුල දේශපාලනඥයෙක් විදියට සඳහන් කළා. මේක තමයි දැන් තියෙන තත්ත්වය. තමිල්නාඩු දේශපාලනයේ බලසිතියම වෙනස් වුණත් දැන් ඉන්දියානු ජාතික මැතිවරණයක් වෙනුවෙන් මේ බලසිතියම නැවත වතාවක් වෙනස් කරන්න සිද්ධ වෙනවා විපක්ෂයට. මෝදි පාලනයේ තව තව ශක්තිමත් වෙමින් තියෙද්දි විපක්ෂයට ඉස්සරහට එන නම් තමිල්නාඩුවේ බලය අනිවාර්යයි. නමුත් ඒ වෙනුවෙන් කටයුතු කරද්දී මේ මොහොතේ විජයගේ පක්ෂය සහ ඩීඑම්කේ පක්ෂයේ බෙදීම එච්චර සුබදායි තත්ත්වයක නැහැ. නිසා මේ දෙගොල්ලෝ එක තැනකට ගේන එක තමයි කොංග්‍රස් පක්ෂයේ උත්සාහය. අපි බලමු ඒක ඉදිරියේදී කොංග්‍රස් පක්ෂය කොහොමද මේක කළමනාකරණය කරගන්නේ කියලා. ඉතින් අද අපි කතා කරේ ඉන්දියානු දේශපාලනය සම්බන්ධයෙන් සතිය විග්‍රහය අපි කතා කරේ. අපේ ඉලක්කය උනේ තමිල්නාඩුවේ දේශපාලන සිටීමේ වෙනස් වීම සහ මෑත කාලේ සිදු වුණු උණුසුම් සිදුවීම් සම්බන්ධයෙන් කතා බහ කරන්න. ඔබේ අදහස් දක්වන්න. ලංකාවට ළඟම දේශපාලනය ඉන්දියානු දේශපාලනය වෙනස් වීම අපිට අතිශයම වැදගත් නිසා ඔබේ අදහස් කමෙන්ට් කරන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් තාම subscribe කරන්න. මේ තොරතුරු බෙදා හදා ගන්න. බෙදා හදා ගැනීමේ සෞන්දර්යය ආරක්ෂා කරන්න. දේශපාලනිකව විශේෂයෙන්ම බෝ දේශපාලනිකව දැනුමින් අපි කියන්නේ සන්නද්ධ වෙන එක ඔබ හැමෝටම වැදගත් වේවි මේ ලෝකේ කටයුතු කරද්දී මේ සමාජයේ ජීවත් වෙද්දී. ඒ නිසා නැවත වතාවක් අපි මේ වගේම වැදගත් වැඩසටහනකින් ඔබ හමු වෙනකම් හැමෝටම ආයුබෝවන්.